ඔන්න අදත් මම ගෙනාවේ P&S එකෙන්. මේ රෙඩ් වෙල්වට් කේක් එකක්. මේකට මට ගියේ රුපියල් 250යි. මේ විදිහට කවර් කරලා තමයි එයාලා ටේක් අවේ දෙන්නේ. මේකේ ලස්සන ඩෙකරේෂන් එකකුත් දාලා තියෙනවා. මේ විදිහට ලේයර්ස් කීපයකුත් තියෙනවා. මේ විදිහට තමයි කේක් කෑල්ල දිස් වෙන්නේ. කාලා බලමු මේක කොහොමද කියලා. ඔන්න ඉතින් හැමදාම වගේ කේක් කෑල්ල වැටුණා. කේක් ලේයර් එකෙන් කොටසක් තමයි කෑවේ. නමුත් ඒක නම් මට එච්චර සෙට් වෙන්නේ නැහැ. බලමු තව කෑල්ලක් කාලා මේ විදිහට තමයි මේක තියෙන්නේ. ඒක නම් නරකම නෑ වගේ. මේකත් කාලා තමයි කියන්න පුළුවන් කොහොමද කියලා. ඒකත් හොඳයි. මේ තියෙන ඒකේ තියෙන ජෑම් ලේයර් එකත් එක්ක තියෙන කේක් එක ඒක නම් රසයි හැබැයි. මේ තියෙන ඒකේ තියෙන ක්‍රීම් ලේයර් එක. ක්‍රීම් ලේයර් එක නම් හරිම රසයි, හරිම ෆ්‍රෙෂ් විදිහට තියෙනවා. අර කේක් ලේයර් එක තමයි එච්චරම සෙට් වෙන්නේ නැත්තේ, නිකන් ඒක හරියට පරණයි වගේ. ඔයාලත් කාලා බලලා කමෙන්ට් එකක් දාන්නකෝ. ගිහින් එන්නම්. සුබ දවසක්.